හලෝ ගයිස් ඉතින් අදත් ඔයාලගේ තුලයි උමේෂ් බ්‍රෝ YouTube channel එකත් එක්ක අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඔයාගේ ෆෝන් එකේ calls SMS data තව කෙනෙක් පාවිච්චි කරනවද නැත්නම් තව කෙනෙක්ට ඔයාගේ call forward වෙලාද නැත්නම් ඔයාට එන message තවත් කෙනෙක්ට යනවාද කියලා බලන්න ක්‍රමයක් ගැන ඉතින් මේ වීඩියෝ එක skip කරන්න නැතුව බලන්න චූටි වීඩියෝ එකක් ඉතින් මේකේ පොඩි කෝඩ් එකක් ආධාරයෙන් තමයි අපිට වැඩි කරන්න තියෙන්නේ ඉතින් මම කලිනුත් මේ වගේ කියන්නේ education videos දාලා තියෙනවා. ඉතින් මතක ඇතුව බලන්න ගිහින් මගේ playlist වල. ඉතින් එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යන්. ඉතින් මම මේකේ මුලින්ම මේ වැඩේ කරන්න dial pad එක on කරගන්න. ඉතින් මම මේ dial pad එක on කරගෙන මේකේ තියෙන අපිට මුලින්ම පොඩි code එකක් ගහන්න. ඉතින් අපි මේ code එක ගහලා බලමු. ඉතින් මම මේ code එක ගහන ගමන් කියන්න තරුවයි #21# කියන code එක ඔයා ගහන්න ඕනේ. මෙතන එක hash එක කඩිලා. හරි දැන් මගේ code එක සම්පූර්ණයි. තරුවයි #21# කියන code එක ඔයා ගහන්න ඕනේ. ගහලා මෙතන ඔයාගේ phone එකෙන් dial කරන්න ඕනේ අනිවාර්යෙන්. හරි ඉතින් ඔයා dial කරාට පස්සේ ඔයාට එනවා MMI code started කියලා එකක්. ඉතින් ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේ විදිහට ඇවිල්ලා තිනවා voice not forwarded, data not forwarded, fax not forwarded, SMS not forwarded. ඉතින් මේකේ මේ විදිහට ඔක්කොම not forwarded කියලා එනවා නම් මේ ඒ කියන්නේ ඔයාගේ කිසිම දෙයක් active වෙලා ඒ කියන්නේ කාටවත් ගිහින් නැහැ කියන එක. ඒ කියන්නේ ඔයාගේ SMS ඔයාට විතරයි බලන්න පුළුවන්. තව කෙනෙක්ට යන්නේ නැහැ තව ෆෝන් එකකින්. ඉතින් codes තියෙනවා සමහර අය ඔයාගේ ෆෝන් එක අරගෙන codes ගහලා තියෙන්න පුළුවන්. ඒක හන්ද මේක සතියකට එකපාරක් හරි නැත්තම් දවස ගානේ check කරත් අවුලක් නැහැ. ඉතින් මේකේ not forwarded කියලා තියෙනවා නම් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් කාටවත් ඔයාගේ calls message data forward වෙලා නැහැ කියන එක තමයි මේකේ සඳහන් වෙලා තියෙන්නේ. ඉතින් හරි අද වීඩියෝ එක හොඳයි නම් like කරන්න share කරන්න උමේෂ් bro YouTube channel එක subscribe කරලා තියාගන්න. මේ වගේ education videos බලන්න පුළුවන් දිගටම එහෙනම් මම කලින් කිව්වා වගේ මතක ඇති උමේෂ් bro YouTube channel එක subscribe කරලා තියාගන්න. අද මම යනවා තවත් සුපිරි වීඩියෝ එකකින් ඉස්සරහට හම්බෙමු. bye.